අයිබෝවන් සුබ දවසක්. ඔබට අදත් පුළුවන් ඔබට ඇති ඕනෑම රෝග තත්ත්වයක් සම්බන්ධයෙන් මගින් විමසන්න. මේ වෙලාවේ කියන වර්තමානයේ වඩාත්ම ප්‍රශ්නකාරී රෝගී තත්ත්වයක් තමයි මේ දරුඵල ප්‍රමාද වීම. මේකට හේතුව දරුඵල ප්‍රමාද වීමට හේතුව බලන්න හේතු කාරණා ඇති වෙන්න පුළුවන් පිරිමි පාර්ශවයට සහ කාන්තා පාර්ශවය යන දෙදෙනාටම. එතකොට වෛද්‍යවරයෙක් වෙත ගිහිල්ලා මුලින්ම කාන්තාවටද ගැටලුව තියෙන්නේ පිරිමි පාර්ශවයටද ගැටලුව තියෙන්නේ කියන එක පරීක්ෂා කරලා බලන්න ඕනේ. හේතු සලකපුවාම පුරුෂ පාර්ශවයට ඇති වෙන හේතු වෙනම සහ කාන්තා පාර්ශවයට ඇති වෙන හේතු වෙනම අපිට කතා කරන්න පුළුවන්. කාන්තාවක් විශේෂයෙන් සලකපුවාම අපි ආයුර්වේද වෛද්‍ය ක්‍රමය අනුව කියනවා ඇයට ඍතු ශේෂ්ත්‍ර අඹු බීජ යන හතර කාරණාවේ ගැටලු පැවතුනොත් මේ දරුඵල ප්‍රමාද වීම සිද්ධ වෙන්න පුළුවන් කියලා. මම ඒක පැහැදිලි කරන්නම්. ඍතු කියන්නේ කාන්තාවක් සරු කාලයේදී එකතු වෙන්න ඕනේ. ඒ වගේම වැඩිවිය පැමිණිලා තියෙන්න ඕනේ. ශේෂ්ත්‍ර කියලා ගත්තාම ඇයගේ ප්‍රජනක පද්ධති ආශ්‍රිත යම් යම් ගැටලුකාරී තත්ත්වයන් තිබුණොත් ඇයට දරු ගැබක් හට ගැනීම ප්‍රමාද වෙන්න පුළුවන්. එතකොට අපි උදාහරණ විදිහට කිව්වොත් ෆයිබ්‍රොයිඩ්, සිස්ට් ඇතිවීම, එන්ඩෝමෙට්‍රියෝසිස් වගේ රෝග තත්ත්වයන්, පොලිසිස්ටික් ඕවරියන් සින්ඩ්‍රෝම් වැනි රෝග තත්ත්වයන් නිසා දරුඵල ප්‍රමාද වෙන්න පුළුවන්. ඊගාව කාරණාව අඹු කියන එක. අඹු කියන්නේ ආයුර්වේදයෙන් හෝමෝන කියන එකට. එතකොට හෝමෝන මේ ගැටලුකාරී තත්ත්වයක්. FSH, LH, ඊස්ට්‍රජන් මේ වගේ හෝමෝනවල ගැටලුකාරී තත්ත්වයක්. තයිරොක්සින් හෝමෝනේ ගැටලුකාරී තත්ත්වයක්. TSH වල ගැටලුකාරී තත්ත්වයක්. මේ වගේ හෝමෝන මේ ගැටලුවක් නිසා කාන්තාවකට දරුඵල ප්‍රමාද වෙන්න පුළුවන්. අපිට වැඩිපුරම සමාජයේ දකින්න තියෙන්නේ පොලිසිස්ටික් ඕවේරියන් සින්ඩ්‍රෝම් කියන තත්ත්වය. ඒතර මේ තත්ත්වේ නිසා හෝමෝන මේ වෙනස්කම් ශරීරයේ සිද්ධ වෙනවා. ඊළඟ කාරණාව තමයි බීජ කියලා කියන්නේ. බීජ කියන්නේ කාන්තාවකගේ ඩිම්බවල ඇතිවන වෙනස්කම්. එතකොට මම මුලින් කිව්වා වගේ පොලිසිස්ටික් ඕවේරියන් සින්ඩ්‍රෝම් එක නිසාත් මේ ඩිම්බවල වෙනස්කම් ඇතිවීම සිද්ධ වෙනවා. ඉතින් මේ වගේ කාරණා නිසා දරු ගැබක් හට ගැනීම ප්‍රමාද වෙන්න පුළුවන්. පිරිමි පාර්ශවයේ සලකපුවාම ඔහුගේ වෘෂණ කෝෂ ආශ්‍රිතව තියෙන ගැටලුකාරී තත්ත්වයන්, හෝමෝනමය ගැටලුකාරී තත්ත්වයන්, ඒ වගේම වැඩිපුර අවුවට නිරාවරණය වීම, ශුක්‍ර දෝෂ තත්ත්වයන්, මෙන්න මේ වගේ කාරණා නිසා දරු ගැබක් හට ගැනීම ප්‍රමාද වෙන්න පුළුවන්. විශේෂයෙන්ම අපි සලකනවා ශුක්‍ර පරීක්ෂාවකදී අපිට හඳුනා ගන්න පුළුවන් වෙන ශුක්‍ර දෝෂ. එතකොට ආයුර්වේදයේ මේ ශුක්‍ර දෝෂ 8ක් ගැන සඳහන් කරලා තියෙනවා. වාතජ, පිත්තජ, කපජ, කුණප, පූති, පූය, ශීන ආකාරයෙන් මේ ශුක්‍ර දෝෂ හඳුනා ගන්න පුළුවන්. ඉතින් සෙමිනල් ෆ්ලූයිඩ් ඇනලිසිස් එකක් මගින් මේ ශුක්‍ර දෝෂ පවතිනවාද කියලා හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. සරලවම ගත්තොත් මේ පිරිමි සහ කාන්තා කියන දෙපාර්ශවයටම තරබාරු බව ඇතිවීම නිසා දරුඵල ප්‍රමාද වීමත් අපිට දකින්නට පුළුවන්. ඉතින් මේ වගේ කාරණා නිසා තමයි දරුඵල ප්‍රමාද වීම සිද්ධ වෙන්නේ. ආයුර්වේද වෛද්‍ය ක්‍රමයේ මේ රෝග තත්ත්වයන් සඳහා ඉතාමත් හොඳ ප්‍රතිකාර පද්ධතියක් තියෙනවා. මොකද මේ රෝග තත්ත්වයන් සඳහා කියන්නේ මේවා ලිංගික ආශ්‍රිත ගැටලු. ඉතින් මේ රෝග තත්ත්වයන් සඳහා රසායන සහ වාජීකරණ තන්ත්‍රයේ වෙනමම ප්‍රතිකාර පද්ධතියන් සඳහන් කරලා තියෙනවා. ඒතර ගොඩක් වෙලාවට අපේ ආයුර්වේද ක්‍රමයේ ප්‍රතිකාර ක්‍රම කෙරෙන්නේ ශෝධන, ශමන, තර්පණ සහ රසායන ආකාරයෙන්. ඒතර මේවා අභ්‍යන්තර ශරීරයේ තුලට බොන්න දෙන බෙහෙත් විදිහට. ඊළඟට අපි බාහිරින් කරන ආලේපන වර්ග, කාන්තාවන් සඳහා විශේෂයෙන්ම යෝනි පිචු, වස්තික්‍රම, ප්‍රධානව නස්‍යකර්ම, මේ වගේ ප්‍රතිකාර පද්ධතීන් ගොඩාක් තියෙනවා. ඉතින් මේ ප්‍රතිකාර ලබා ගැනීමෙන් මේ තත්ත්වයන් සම්පූර්ණයෙන්ම සුව කරගන්න පුළුවන්. ප්‍රතිකාර ලබා ගන්න ගමන්ම පමණක්ම නෙමේ දරු ගැබක් අපේක්ෂා කරන ඕනම කෙනෙක් මෙන්න මේ කියන කාරණා ටික පිළිපදින්න ඕනේ. පළවෙනි කාරණාව තමයි පෝෂ්‍යදායි ආහාර වේලක් ලබා ගන්න ඕනේ. ඒ වගේම උසට සරිලන බර පවත්වා ගන්න ඕනේ. පිරිමි පාර්ශවයේ කෙනෙක් නම් වැඩිපුර අවුවට නිරාවරණය වීමෙන් වළකින්න ඕනේ. ඒ වගේම දුරකථන, ලැප්ටොප් උකුල මත තබාගෙන සිටීම, ෆෝන් එක සාක්කුවේ දාගෙන ඉන්න එක, මෙන්න මේ වගේ දේවල් වලින් වළකින්න ඕනේ. දුම්පානයෙන් වළකින්න ඕනේ.
මේ වගේ කාරණා ඊළඟට නිතරම ඉඳගෙන ඉන්නවා නම් ගොඩක් තද යට ඇඳුම් අඳිනවා නම් ගොඩක් කළු පාට වගේ තද වර්ණෙන් තාපය අවශෝෂණය කරන වර්ණයන්ගෙන් යුතු යට ඇඳුම් අඳිනවා නම් ඒ වගේම වැළකෙන්න ඕනේ. ඒ පිරිමි පාර්ශවයේ සැලකිය යුතු දේවල්. කාන්තා පාර්ශවයේ ගත්තාම ඔවුන් විශේෂයෙන්ම කොටන් රෙදි වලින් සාදපු යට ඇඳුම් පරිභෝජනය කරනවා නම් වඩාත් සුදුසුයි. ඒ වගේම තමයි කාන්තාවනුත් උසට සල්ලන බර පවත්වා ගන්න ඕනි, පෝෂදායී විදිහට ආහාර ලබා ගන්න ඕනි. ඒ වගේම ඇයිගේ ඔසප් චක්‍රය යම් යම් අක්‍රමවත් වීම් සිදු වුණොත් ඒ සම්බන්ධයෙන් සැලකිලිමත් වීම වැදගත් වෙනවා. ඒ වගේම තමයි ඔසප් කාලයේදී පිළිපැදිය යුතු අනුගමනය කළ යුතු ක්‍රියාපිළිවෙත් අනිවාර්යයෙන්ම අනුගමනය කරන්න ඕනේ. ඔසප් කාලයේදී පළවෙනි කාරණාව තමයි කාන්තාවක් අපි ආයුර්වේදයේ සඳහන් කරලා තියෙනවා ඔසප් වීමේ පළමු දිනේදීම ස්නානය කිරීම සුදුසු නැහැ කියලා. එතකොට මේක හරිම මතවාදයට ලක් වෙච්ච කාරණාවක්. මොකද බටහිර වෛද්‍ය ක්‍රමයේදී කියනවා එහෙම එකක් නැහැ, හැමෝම නාලා පිරිසිදුව ඉන්න ඕනේ කියලා. හැබැයි ආයුර්වේද වෛද්‍ය ක්‍රමයේ අනුව අපි කතා කරනවා ශාරීරික ප්‍රകൃතිය සම්බන්ධයෙන්. ඉතින් වාතජ ප්‍රകൃතියක් ඇති කෙනෙකුට මේ වගේ පළමු දින ස්නානය කිරීම නිසා මේ ඔසප් රුධිරේ නතර වෙන්න පුළුවන්. ඉතින් එහෙම වුණොත් එහෙම මේක වාත කෝප තත්ත්වයක් දක්වා වර්ධනය වෙලා පසු කාලීනව රෝග තත්ත්වයන් නැතිවීම සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔසප් කාලය තුලදී ව්‍යායාම කිරීම, හිස විශේෂයෙන් යෝගාභ්‍යාස වගේ දේවල් කරනවා නම් හිස පහළට සිටිනසේ සිදු කරන යෝගාභ්‍යාස වලින් වැළකීලා ඉන්න ඕනේ. ඒ වගේම විවේකී ඉතාමත් අත්‍යවශ්‍යයි මේ කාලෙදි. මොකද ශරීරයේ ශක්තිය බහැරවීමක් තමයි සිද්ධ වෙන්නේ. ඒ වගේම ශරීරයේ දියර බහැරවීමක් සිද්ධ වෙන්නේ. ඒ නිසා හොඳින් ජලය පානය කිරීම, ජලය හෝ වෙනත් දියර වර්ග පානය කිරීම අනිවාර්යයෙන්ම කළ යුතු දෙයක්. ඉතින් මේ වගේ කාරණා, ඒ වගේම ටිකක් වැඩිපුර යකඩ බහුල වෙන ආහාර ලබා ගැනීම වැදගත් වෙනවා. මොකද රුධිරයේ බහැරවීමත් සමග ශරීරයේ යකඩ ප්‍රමාණය අඩු වීම නිසා. ඉතින් මස් මාංශ ආහාරයට ගැනීම, හොඳ පෝෂදායි ලෙස එළවලු පළතුරු ආහාරයට ගැනීම මේ කාලයේදී වැදගත් වෙනවා. ඒ වගේම තමයි මේ රුධිරයේ බහැරවීම, මේ පිට වෙන රුධිරය එකතු කිරීම සඳහා භාවිතා කරන පෑඩ්ස්, සනීප ආරක්ෂක තුවා, මෙන්ස්ට්‍රුවල් කප්, ටැම්පෝන්, මේ වගේ මොනවා හරි පාවිච්චි කරන දෙයක් සාමාන්‍යයෙන් පැය 4-4 මාරු කිරීම සිදු කළ යුතු වෙනවා. එසේ නොමැති වුණොත් බැක්ටීරියා වර්ධනය වීම නිසා පසුකාලීනව මේ දරු ගැබක් හට ගැනීමට ගැටලුකාරී තත්ත්වයන් ඇති කරන යම් රෝග තත්ත්වයන් ශරීරයේ ඇති කරන්නට පුළුවන්. ඉතින් මේ වගේ කාරණා පිළිබඳව තමයි සැලකිලිමත් විය යුතු වෙන්නේ.